යන්න ඕනේ. ගයිස් ඔයාලට ETF ETF ගන්න ඕනේ නම් හරි චෙක් කරගන්න ඕනේ නම් හරි කිරුළ පාරේ මෙන්න මේ එකට එන්න ඕනේ. කම්කරු මහලේකම් කාර්යාලයට ආවා. මේකේ දකුණු ගේට්ටුවෙන් ඇතුල් වෙලා දකුණු පැත්තට ඇවිල්ලා දකුණු පැත්තේ මේ බිල්ඩින් එකට යන්න ඕනේ. මේ බිල්ඩින් එකේ මේ ඇතුළට යද්දි මෙහෙම තියෙනවා ගේට් එක ඇරලා මේකෙන් මේ දකුණු පැත්තට ගිහිල්ලා දකුණු පැත්තේ 19 වෙනි එකට යන්න ඕනේ. මේකේ 19 වෙනි මේ එක 19 වෙනි තට්ටුවට ගිහිල්ලා ETF එක චෙක් කරගන්න පුළුවන්. මේ වම් පැත්තේ 13 වෙනි එකට ගිහිල්ලා මේ 13 වෙනි එකට ගිහිල්ලා EPF එක චෙක් කරගන්න පුළුවන්. මේකේ මේ දකුණු පැත්තේ 13 වෙනි එකේ ETF පොඩි එක අරගෙන මෙන්න මේ හරියට ඇවිල්ලා මේ පැත්තෙන් ෆෝම් සෙට් එකක් ගන්න ඕනේ. ෆෝම් සෙට් එකක් දෙනවා. ඒ සෙට් එක පුරවගෙන කරගෙන ඇවිල්ලා පොඩි එක ගන්න පුළුවන්. ලොකු එක නම් ගන්න බැහැ දැම්ම. මේ ඒකට 55 පිරෙන්න ඕනේ. 55 පිරුණාට පස්සේ තමයි පොඩි එක ගන්න පුළුවන්. ඕගලන්ට මේ කරගන්න පුළුවන් නම් ඔන්න මේ හොඳ කම්පැනි වල වැඩ කරලා තියෙනවා නම් සාමාන්‍ය ගාණක් අතර ගන්න පුළුවන් ඉතින්.